මම දැන් මේ ලාව සිටින්නේ ශ්‍රී ලංකාවේ මත්තුකම ප්‍රදේශයේ ස්වභාවිකව පිහිටා තිබෙන මත්තුකම නැචරල් විලේජ් නමින් හඳුන්වන හොටෙල් පරිසරය තුලයි. ඔයා මේ දැන් දකින්නේ කොළඹ සිට මේ හොටෙල් පරිසරයට යන තියෙන මාර්ගය. ඉතින් ඔයා කොළඹ සිට පැමිණෙන කෙනා ඔයාලට පුළුවන් කොට්ටාව අධිවේගී පිවිසුම් මාර්ගයේ සිටලා කිලෝමීටර් 60ක පමණ දුරක් වඩා යන්න සිදු වෙනවා. ඉන්පසු වැලි පැන්න පිවිසුම් මාර්ගයෙන් ඔයා එතනින් එළියට එන්න ඕනේ. එතෙන් සිට ඔයාලට කිලෝමීටර් 10ක 15ක ප්‍රමාණයක් යාමට සිදු වෙන මේ හොටෙල් පරිසරය තුළට යාමට. අපි දැන් මේ හොටෙල් පරිසරය ඇතුළට ගිහින් බලමු ඇතුළ මොන වගේද කියලා. ඉතින් වීඩියෝ එක අවසානට හැදෙන්න කියලාත් ආගෙන් පොඩි ඉල්ලීමක් සිදු කරනවා. අද මම මේ වීඩියෝ ඔයාලත් එක්ක බෙදා හදාගත්තේ මම මේ හොටෙල් පරිසරය තුළ ලබාගත් එක්ස්පීරියන්ස් එක. ඉතින් ඔයාලත් මෙතන කමෙන්ට් තියෙන පුද්ගලෙක් නේද? ඉතින් ඔයාගේ තියෙන එක්ස්පීරියන්ස් මතක තවම පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් අද ඔයාලෙන් සමු ගන්නවා. මම ShehanTech මතුකම නැචරල් හොටෙල් පරිසරයේ සිට.